දැන් අපි බලන්න යන්නේ ගොඩාක්ම ඉම්පෝටන්ට් දේවල්. ඒ කියන්නේ කස්ටමර් සැටිස්ෆැක්ෂන් ගැන ඔයා හිතන එක්කෙනෙක් නම් මේක ඔයාට තමයි. ඒ කියන්නේ කස්ටමර් සැටිස්ෆැක්ෂන් එකට ගොඩාක් වැඩ කරන්න ඕනේ නේ. එතකොට as a business owner ඔයාට already things to do, ගොඩක් දේවල් බලන්න තියෙනවා. එතකොට මේක කොහොමද කරන්නේ? එක එක්කෙනා එක එක විදිහට එක්ස්පෙක්ට් කරනවානේ. Don't worry. ඒකට තමයි අපි කරන්න තියන්නේ අපේ ළඟ තියෙන එම්ප්ලොයිස්ලා ඉන්නවනේ. ඒගොල්ලොම හරියට ට්‍රේන් කරොත් ඒගොල්ලෝ බලාගෙන අපේ ළඟ එන කස්ටමර් ටික. එතකොට එතන තමයි අර හොඳ කම්පනි ලෝකේ ඔයගොල්ලෝ ගත්තොත් අර හොඳ company, well perform companies and average perform companies කියලා ඔය ගත්තොත් එතන තියෙන ඩිෆරන්ස් එක ඒක තමයි. ඒගොල්ලෝ හරියට මේ මොන විදිහට කස්ටමර්ස්ලව ට්‍රීට් කරනවා කියලා එතන ඉඳලා තමයි ඒක චේන්ජ් වෙන්නේ. එතකොට ඔයාගේ බිස්නස් උඩට යන්න ඕන නම් දැන් ඔයාට තියෙන අර ඔල්රෙඩි තියෙන හෙඩේක්ස් තියෙනවනේ as an owner ඒක වැඩි කරන්න නෑ. ඒක අඩු කරන්න ඕනයි through employee training. Each employee, ඔයා ළඟ ඉන්න එක එක එම්ප්ලොයි එයා හිතන්න ඕනයි මේක මගේ කම්පනි කියලා හිතන්න විදිහට ඔයගොල්ලෝ ඒගොල්ලව සූදානම් කරන්න ඕනයි. ඒකට තමයි IHE Business Consultant වලින් අපි දෙනවා 100% complete training for them. So for further details මේ ස්ක්‍රීන් එක යන නම්බර් එකට WhatsApp කරන අපේ ටීම් ඔයගොල්ලන්ව ගයිඩ් කරනවා.